ඉස්සර වෙලාම අපි withdraw එකෙන් පටන් ගමු. expert option එකේ ඔයාලට withdraw එකක් දාලා තමයි පෙන්නන්න හදන්නේ. withdraw එකක් දානකොට ඔයාලට ඕන method එකක් තෝරගන්න පුළුවන්. මම Binance Pay එකට තමයි දාන්නේ. ඔයාලට ඕන skill තෝරගෙන මේ විදිහට ගාන මෙතන type කරලා email එකට යවන්න පුළුවන්. skill එකේ තියෙන email එකට මම Binance Pay කියන එකට තමයි withdraw කරලා පෙන්නන්න හදන්නේ ඔයාලට. ගන්න තියෙන තැන ඔයාලා දකින්න ඇති මම මාක් කරලා තිබුණා වීඩියෝ එකේ. ඒ වගේම මේ වීඩියෝ එක ගොඩක් වැදගත්. skip කරන්න එපා. බලන්න ඔයාලට කලින් වීඩියෝ වල අතපසු වෙච්ච දේවල් හැමදේම ඉගෙන ගන්න පුළුවන්. කලින් වීඩියෝ වල ස්ට්‍රැටජි වැඩ කරේ නැත්නම් මේකේ ස්ට්‍රැටජි අනිවාර්යයෙන්ම වැඩ කරනවා. මේ ඔයාලට පේනවා ඇති Binance එකේ deposit address එක තමයි අපි ගේන Binance එකට ගිහිල්ලිවල අපේ Binance account එකට ගිහිල්ලිවල එකේ pay ID කියලා තියෙනවා. මෙතන මේ home එකේ ඔයාලට මේ පෙන්ලා තියෙන තැනින් ක්ලික් කරලා උනත් ගන්න පුළුවන්. ඔයාලගේ pay කියන එක ඉස්සරහා නැත්තම් මේ more කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ගන්න පුළුවන්. එතනින් අරගන්න ඕනේ ඔයාලගේ pay ID එක. මේ pay කියන එකට ගියාට පස්සේ ID එක ගන්න තියෙන්නේ ඔයාලට මෙන්න මේ විදිහට උඩ තියෙනවා pay ID කියලා. මේ උඩ මාක් කරලා තියෙන්නේ ඒක තමයි pay ID එක copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට අපේ යවන්න ඕනේ ගාන සිලෙක්ට් කරන්න ඕනේ 25ක් තමයි මම දාන්න හදන්නේ. ඒකල් ඉවරලා Binance Pay ID එකට new request කියන එක ක්ලික් කරාට පස්සේ request එක වැටෙනවා. හරිද? ඒ විදිහට තමයි withdraw කරන්න තියෙන්නේ. පැය 24ක් ඇතුළත වැටෙනවා කියලා තමයි කියන්නේ. පැය 24ක් යන්නේ සාමාන්‍යයෙන් දවස් භාගයක වගේ ඇතුළත වැටෙනවා. ඔයාලා සෙන්සුරාදිරිද දැවුත් නම් දවස් දෙකක් විතර යයි. හරිද? සති දවස්වල නම් දවසක් වගේ ඇතුළත අනිවාර්යයෙන්ම වැටෙනවා withdraw එක. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේ complete වුණාට පස්සේ. ඒ වගේම මගේ මේ referral link එකෙන් ඔයාලා යනවා නම් ඔයාලට 100% බෝනස් එකක් හම්බ වෙනවා ඩොලර් 20න් උඩ ඩිපොසිට් කරන අයට. හරිද? ඒක නිසා අලුත් කෙනෙක් නම් ඔයා මේකෙන් ගිහිල්ලා හදන්න ඔයාලට 100% බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් ඔය කියන්නේ ඩොලර් 50ක් දැවුවොත් ඩොලර් 100ක් දැවුවොත් 220ක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒ වගේ ඔයාලට ඩොලර් 20 ඉඳලා ඩිපොසිට් කරන්න පුළුවන්. මේ ඔයාලට මම අර කලින් කියලා දීපු ස්ට්‍රැටජි එක අනුව හරිද? ඔයාලට ඒක තේරුන්නේ නැති නිසා තමයි ආයි මේ කියලා දෙන්නේ. අර ලයින් 3 ඔයාලට දාගන්න ඕනේ. අගයන් කලින් වීඩියෝ එකේ තියෙන උඩ කාඩ් එකේ තියෙනවා. දාගන්න ඕනේ අගයන් ටික දාගෙන ඉවරලා ඔයාලට මේ ලයින් 3 ක්‍රොස් වෙන තැන හරියට අඳුර ගන්න බැරි කමයි තියෙන්නේ. හරිද? මේ අතර පරතරේ මේ ඔයාලට මාක් කරලා තියෙන අතර පරතරේ විනාඩිය වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන zoom out කරලා විනාඩිය පරතරයට ගන්න ඕනේ. හරිද? විනාඩිය පරතරයට අරගෙන ඉවරලා මේ තුනම දැන් ඔයාලට පේනවා මේ ලයින් තුනම එක තැන ක්‍රොස් වෙච්ච තැන තමයි මම ওই ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. හරිද? ඒ වගේ හරි ටයිම් එකට හරි තැනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඔයාලට ලොස් වෙන්නේ නැහැ එතකොට. අද මගේ ගෲප් එකේ සිග්නල් දුන්නා මම සිග්නල් 3ක්. හරිද? හවසටත් තව සිග්නල් 3ක් වගේ දෙන්න බලාපොරොත්තුවක් තියෙනවා. වෙලාව තිබුණොත් මේ ඒක නිසා මයි ගෲප් එකට ජොයින් වුණ තියා ඉන්නවා නම් ඒකටත් ජොයින් වෙන ෆ්‍රී තමයි හැමදේම කරන්නේ. VIP ගෲප් එකක් හදනවා දැම්ම නෙවෙයි තව කාලයක් තියෙනවා ඒකට. ඔයාලට ෆ්‍රී තමයි හැමදේම කරන්නේ. ඒක නිසා අපේ ගෲප් එකට ජොයින් වෙන්න මගේ channel එක subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න skip කරන්න එපා. ඔයාලට වැරදුන තැනක් තියෙනවා නම් මේ වීඩියෝ එකෙන් හදා ගන්න පුළුවන්. හරිද? ඒ වගේම කියන්න ඕනි දැන් ඔයාලා දකින්න තියෙන ට්‍රේඩ් එක වින් කරා. ඒ වගේම කියන්නේ මගේ ගෲප් එකට එක එක ලින්ක්ස් දාන්න එපා. හරිද? එක එක ලින්ක්ස් දාන්න එපා. විශේෂයෙන්ම ලින්ක්ස් දාවන අය අයින් කරනවා. අර ඔයාලා මගේ ගෲප් එකේ ඉන්න අය නම් දන්නවා ඇති SL කියලා ලෝගෝ එකකින් ඉන්න කෙනෙක් ඉන්නවා. එයා මේ දවස්වල Telegram group එකක් බොට් කෙනෙක් හඳුන්වා දීගෙන ගියා. එයා අපේ එක්කෙනෙක්ගෙන් සල්ලි අරගෙන එයාට දීලා නෑ ඒක. ඒක නිසා ඒ වගේ දේවල් වලට අහු වෙන්න එපා. ඔයාලා මම මේ කියලා දෙන ස්ට්‍රැටජි ටික හරියට ෆලෝ කරනවා නම් ඔයාලට වින් කරන්න පුළුවන්. සිග්නල් ඕනේ නෑ. හරිද? ඒ වුණාට එහෙමත් බැරි අය ඉන්නවා නම් මම ඒකට සිග්නල් දෙනවා. ඒක නිසා වෙන වෙන අයගේ එක එක දේවල් පස්සේ යන්න එපා. සල්ලි නාස්ති කරගන්න එපා. නොමිලේ කරන දේවල් මොන දේ වුණත් කමන්නේ ඔයාලා හොයලා බලන්න. තව අයගේ වීඩියෝ බලන්න. ඒකල් ඉගෙන ගන්න. දැන් ඔයාලට පේනවා ඇති අර ක්‍රොස් එක මට එතෙන්දි ගන්න බැරුණා. පොඩ්ඩක් ඉස්සරහයි තමයි මම ට්‍රේඩ් එක ගත්තේ. ඔයාලා ඔය වෙලාවට ට්‍රේඩ් එකක් ගන්න නැහැ. ඔයාලා හිතනවා මේක අනිත් පැත්තට යයි කියලා. දැන් ටයිම් පැනලයි කියලා. ඒ වුණාට ටයිම් පැනලා නැහැ. හරිද? විනාඩි 1මාරකට දෙකකට වගේ නේ මම ට්‍රේඩ් එකක් ගන්න කියන්නේ. මම ඔතන ගත්තේ විනාඩියක ට්‍රේඩ් එකක්. හරිද? සාමාන්‍ය විනාඩි 1මාරක දෙක ට්‍රේඩ් එකක් ගන්නකොට බය වෙන්න දෙයක් නැහැ. මේ ටික ක්‍රොස් වුණා කියන්නේ විනාඩි 2 3ක් යනකම් කන්ටිනියු වෙනවා ඉතින්. හරිද? ඒක නිසා ඔයාලා මේ ස්ට්‍රැටජි හරියට ෆලෝ කරන්න. කලින් වීඩියෝ එක බලන්න බැලුවේ නැති අය මේ අගයන් ටික දාගන්න හැටි බලන්න. බලලිවලා හරියට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න මේ වගේ වින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පෙන්වන්න ඕනි විනාඩි 1මාරට නොදාන අයට. හරිද? මම මේ කියන්නේ ටයිමින් තියන්න කියන්නේ ඒකයි. විනාඩි 2ක් විනාඩි 1මාරක් අනිවාර්යෙන් තියන්න කියන්නේ. ඔයාලට මම ඊළඟ ට්‍රේඩ් එකේදී ඔයාලට පෙන්වන්නම්. හරිද? ඊළඟ ට්‍රේඩ් එකේදී මම පෙන්වන්නම් විනාඩි 1මාරට මම දාන්නේ. විනාඩියට දාව නම් ඒ ට්‍රේඩ් එක ලොස් වෙනවා. හරිද?
ඉස්සරහදී වීඩියෝ එකේදී මම ඒ ටික පෙන්නන්නම්. හරිද? දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ තුන ක්‍රොස් වෙලා තියෙනවා එකම තැනින්. අපිට ට්‍රේඩ් එක ගන්න තිබුණේ 5ලින්. ඒ වුණාට මම මේ ආයෙ පෙන්නන්නේ ඔයාලට පරක් වුණා කියලා හිතන්න එපා. එහෙම කියලා හැමතැනම ට්‍රේඩ් දාන්නත් එපා. විශ්වාසයක් තියෙන තැනක් නම් අනිවාර්යෙන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. බය වෙන්න එපා, ලොස් වෙන්නේ නැහැ. සාමාන්‍ය විනාඩි එකමාරක් විතර තියලා දාන්න මාකට් එකට ඕන තරම් මූව් වෙන්න ඉඩ තියලා. හරිද? ඔය ටික හරියට දන්නව නම් ට්‍රේඩ් කරන්න පුළුවන්. හරිද? ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ ඉස්සරහට සපෝට් ලයින් අඳින හැටි කියලා දෙනවා. කට් එක ටර්නින් වෙන තැන් ඔයාලා හරියට අඳුරගන්නේ කොහොමද කියලා දෙනවා. ඒක නිසා වීඩියෝ එක ස්කිප් කරන්න එපා. වීඩියෝ එක හරියට බලන්න. මේකේ අගයන් ටික ඕන නම් කලින් වීඩියෝ එකේ දාගන්න. මෙන්න මේ විනාඩි ගාන zoom out කරලා හදාගන්න එක තමයි විශේෂයෙන්ම මට කියලා දෙන්න ඕනේ. අනිත් එක මේ එන්ට්‍රි එකක් ගන්නකොට ඔයාලා ගන්න ඕනේ මේ තුනම එක තැන ක්‍රොස් වෙන තැන් වලින්. ඒකත් මතක තියාගන්න. ඔය කාරණා ටික හරියට මතක තියාගෙන ගොඩක් වෙලාවට සිග්නල් අඩු වෙයි. ඒ කියන්නේ දවසට සිග්නල් 2ක් 3ක් 4ක් 5ක් වෙන්න පුළුවන්. ඒ වුණාට ඒක නෙමෙයි ප්‍රශ්නේ. සිග්නල් ප්‍රමාණය නෙමෙයි වැදගත්. අපි දාන ට්‍රේඩ් වින් කරනවද ලොස් වෙනවද කියලා. ඒක නිසා මේ නොදන්න අය ගොඩක් අය මේක කරන නිසා තමයි මම මේක කියන්නේ. ඔයාලගේ සල්ලි නාස්ති කරගන්න එපා. ඩෙමෝ පුරුදු වෙන්න. ඩෙමෝ ඩොලර් 10000ක් දෙනවනේ. ඔයා ඩොලර් එක එක දාන්න. ඩෙමෝ රියල් මනි කියලා හිතාගෙන ට්‍රේඩ් කරන්න. ඔයාලා ඩෙමෝ කියලා හිතාගෙන ට්‍රේඩ් කරන්න එපා. ඔයාලා කවදාවත් එක්ක ගොඩ යන්න බෑ. ඒක නිසා මේ ඩෙමෝ රියල් මනි කියලා හිතාගෙන පැහැදිලිව ට්‍රේඩ් කරනවා. ඔයාලට පේනවා මෙතන මේකෙත් ක්‍රොස් වෙලා තියෙනවා. ඔයාලට පේනවා අර මං කලින් ඔයාලට කියලා දුන්නු ට්‍රේඩින් view එකේ සිග්නල් එකක් ඇවිල්ලා තියෙනවා සෙල් කියලා. මෙතනත් ඇවිල්ලා තියෙනවා. ඉතින් 100% සාර්ථකව ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් තැනක් ටයිමින් ප්‍රශ්නයක් ඇත්තෙම නෑ. ඉතින් හරිද? ඔයාලා ට්‍රේඩින් view එකේ chart එකක් තෝරගන්නේ කොහොමද කියලා අහලා තිබුණා. මෙන්න මේ විදිහට ට්‍රේඩින් view එකට ආවට පස්සේ ඔයාලා ක්‍රිප්ටෝ chart තෝරගන්න පුළුවන්, forex chart තෝරගන්න පුළුවන්. ඒකල්ලා මේ C super chart කියන එක විතරක් ක්ලික් කරන්න. ඒ කියන්නේ වැඩි හිතන්න එපා. හරිද? දැන් AUR USDT තෝරගත්තා නම් එතන C super chart කියන එක දෙන්න. මේ මෙතන දේවල් වැඩි හිතන්න එපා. ඔයාලා ඩෙමෝනේ පුරුදු වෙන්නේ. ඩෙමෝ පුරුදු වෙනකොට වෙනසක් තියෙනවා නම් මේව මාරු කරලා බලන්න. තමන්ගේ අත්දැකීම තමන් ගන්න. මොකද දන්න තමන්ගේ අත්දැකීම වගේ වෙන කිසි කෙනෙක් කියන දේවල් හරියන්නේ නැහැ. හරිද? ඒක නිසා තමන්ගේ අත්දැකීමෙන් තමන් මේව මාරු කරලා බලන්න. ඒ වුණාට මාරු කරන්න එපා. එන chart එක හරි. මේ C super chart කියන එක දුන්නා නම් ඔයාලගේ chart එක මේ විදිහට load වෙනවා. හරිද? මම මේ ස්ට්‍රැටජි එක කලින් කියලා දීලා තියෙනවා මේ buy sell වදින හදා ගන්න ඕනේ සිග්නල් ටික. හරිද? ඒ විදියට ට්‍රේඩ් කළා ඔයාලා ප්‍රොෆිට් වෙන්නේ නැත්තම්. හරිද? ප්‍රොෆිට් වෙනවා නම් ඒ විදියට කරගෙන යන්න. කිසිම ගැටලුවක් නැහැ. ප්‍රොෆිට් වෙන්නේ නැත්තම් මෙන්න මේ තියෙන ගියන් ටික දාගන්න 0.95යි 80යි. හරිද? ඒ තියෙන්නේ sell candle එකට. හරිද? sell candle එකට 0.95යි 80යි. හරිද? මේකේ buy candle එකට දාලා තියෙන්නේ 0.98යි 50යි. හරිද? ඔය විදිහට දාගන්න අරක වැඩ කරන්නේ නැති අය ඉන්නවා නම් ඒකල්ලා මේක 1 minute chart එකේ තමයි ඇනලයිස් කරන්නේ. මේක නම් වැඩක් නැහැ. මේකත් ඔයාලට ඕන නම් දාගන්න වීඩියෝ එකෙන් බලලා. ඒක නම් අවශ්‍ය නැහැ. මේ හරිද? ඒක නිසා මේ 1 minute දාගෙන තමයි chart එක ඇනලයිස් 1 minute දාගෙන තමයි ට්‍රේඩ් දාන්න ඕනේ. මේ විදිහට සිග්නල් හදා ගන්නවා නම්. හරිද? ඒක නිසා කලින් වීඩියෝ එකේ විදිහට කරගෙන යන කට්ටිය යාලා ප්‍රොෆිට් වෙනවා නම් ඒ විදිහටම කරගෙන යන්න වෙනස් කරන්න එපා. නැත්නම් ඔයාලා ප්‍රොෆිට් වෙන්නේ නැතුව ලොස් වෙනවා නම් මේ විදිහට try කරලා බලන්න. ගැටලුවක් නැහැ. හරිද? ඔයාලා ඩෙමෝ නේ පුරුදු වෙන්නේ. ඒ වුණාට රියල් මනි කියලා ට්‍රේඩ් කරන්න 1 minute දාගන්න ඕනේ. අපි මේකේ 1 hour වගේ දාගෙන මම ඔයාලට පෙන්නන්නම් මාකට් එකේ මූවමන්ට් එක වෙනස් වෙන ඒරියා ටික හඳුරගන්නේ කොහොමද කියලා. මාකට් එකේ මූවමන්ට් එක වෙනස් වෙන ඒරියා ටික. ඒ කියන්නේ ටර්න් වෙන. ඒ කියන්නේ සෙල් එකක් ගිහලා බයි එකකට යනවා කියන එක 90ක් වෙන්න පුළුවන් තැනක් අඳුර ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ කැන්ඩල් එක තියෙන්නේ. ඔයාලට පේනවනේ මේ බයි එක පටන් ගනිපු කැන්ඩල් එක. ඊට කලින් තියෙන සෙල් කැන්ඩල් එකෙන් ඕනි මේක අඳින්න. හොඳේ මට පොඩ්ඩක් මෙතන වරදිනවා මම. මේ හොඳද? වීඩියෝ එක ඉස්සරහදී ඒක හදනවා. මේ සෙල් කැන්ඩල් එකෙන් ඕනේ අඳින්න. කියන්නේ ඔය අඳින කැන්ඩල් එකෙන් නෙවෙයි ඊට කලින් කැන්ඩල් එකෙන් තමයි අඳ ගන්න ඕනේ. ඒ කැන්ඩල් එකේ ප්‍රමාණයට අතන ඔයා දකින්න ඇති මම ගත්ත තැන ඒක ඒ විදිහට අරගෙන මේ විදිහට මාක් කරගන්න. හරිද? දැන් උඩ තියෙන්නේ මෙතන ඩවුන් යන්න ගිහිල්ලා තියෙන. ඒක නිසා අන්තිමට තියෙන කැන්ඩල් එකට කලින් තියෙන බයි එක. හරිද? මෙන්න මේක ඒ කැන්ඩල් එකේ සයිස් එකට ඔයාලා ඒක සම්පූර්ණ කැන්ඩල් එකම අහුවෙන්න මේක ඇඳ ගන්න. හරිද? ඒ දෙක තමයි හයි එකයි ලෝ එකයි විදිහට අපිට ගන්න පුළුවන්. හරිද? දැනට තියෙන. සාමාන්‍ය මේ 1 hour chart එක කියන්නේ අපි expert option එකෙන් ට්‍රේඩ් කරන්නේ. එතකොට මේ වගේ තැන් වලට එන එක බොහොම කලාතුරකින් වෙන දෙයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් වෙලා යනවනේ මේ වගේ තැනකට එන්න 1 hour කියන්නේ දවස් 2ක් 3ක් ඇයි ඔය වගේ තැනකට එන්න. නමුත් මේ ටික අපි ඇඳ ගන්න ඕනේ. හරිද? එතකොට අපිට මාකට් එක ගැන පොඩි අවබෝධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ 15 minute වලින් ඔයාලට ඇඳලා පෙන්නන්නම් expert option වලට නිසා. හරිද? expert option වලට නිසා දැන් ඔයාලට පේනවා ඇති මෙතන මුල මේක නෙමෙයි ඊට කලින් එක ගමු. මෙන්න මෙතන
මේ ඔයාලට මේ බයි එක පටන් ගන්න කලින් ඔයාලට පේනවා සෙල් කැන්ඩල් එක තියෙනවා. ඒ කැන්ඩල් එක තමයි අපි ඇඳ ගන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේකේ යට ලයින් එක දැන් ඔයාලා ඇඳගෙන තියෙන්නේ. හරි මේ වගේ තැන් වලින් මාකට් එක රිවර්සල් වෙන එක තමයි ගොඩක් දුරට වෙන්නේ. හරිද? ඒව තමයි මේ අඳුරගන්නේ. ඊට පස්සේ අපි මේ ඔයාලට ලයින් එකක් ඇඳ ගන්න විදිය. හරිද? ලයින් එකක් ඇඳ ගන්න විදිය කියලා දෙනවා නම් ලයින් එකක් ඔයාලා අඳින්න ඕනේ. තුම් පොලකින්වත් ක්‍රොස් වෙන්න ඕනේ. තේරුණාද? තුම් පොලකින්වත් ක්‍රොස් වෙන්න ඕනේ. ඔයාලට මම ඇඳලා පෙන්නන්නම් ඒක. මෙන්න මේ විදියට තුම් පොලකින්වත් ක්‍රොස් වෙන්න ඕනේ. මේ විදියට අපිට ගන්න පුළුවන් ඉරක්. හරිද? ඉරක් අරගෙන ඉවර වෙලා ඔයාලට දැන් දැනගන්න මේ මාකට් එකේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ දල වශයෙන් අපි එක්ස්පර්ට් ඔප්ෂන් එකේ ට්‍රේඩ් කරන්නේ. හරිද? දැනට තියෙන අප් එකයි දැනට තියෙන ලෝ එකයි දැනගත්තා නම් ඇති. ගොඩක් පස්සට ඕනේ නැහැ. ළඟ chart එකකින් ඇඳ ගන්න. හරිද? ගන්න 1 hour chart එක use කරන්න. එතකොට 1 hour chart එක use කරගත්තම ඔයාලට හොඳට පැහැදිලිව මේ දේවල් බලා ගන්න පුළුවන්. හරිද? 15 minute වලින් උනත් කමක් නැහැ. මොකද expert option එකට නිසා. මේ මම මේ කියලා දෙන දේවල් හරියට ඉගෙන ගන්න. follow කරලා බලන්න. හරිද? follow කරලා බලන්න වෙන අයගේ වීඩියෝත් බලන්න. ඒ වගේනුත් ඉගෙන ගන්න. follow කරලා බලන්න කියන්නේ මේක කරලා බලන්න හරියනවද මේ තැන් වලින් මාකට් එක හැරෙනවද ඒ දේවල් ඔයාලගේ අත්දැකීම් වෙන්න ඕනි මගේ අත්දැකීම් ඔයාලට එහෙම දෙන්න බෑ හරිද ඒක නිසා ඒක ඔයාලා පුරුදු වෙන්න ඕනි ඒ වගේම මේ ගෲප් එකේ ගොඩක් අය මැසේජ් දාලා තියෙනවා එක එක දේවල් දාලා තියෙනවා ඉතින් මේ හැම දෙයකටම උත්තර දෙන්නත් බැරි වෙන වෙලාවල් තියෙනවා උත්තර දෙන්න පුළුවන් වෙලාවට මම උත්තර දෙනවා අනිත් එක තමයි මේ වීඩියෝ එකක් බලනකොට වීඩියෝ එක හරියට බලන්න ස්කිප් කරලා බලන්න එපා හරිද ස්කිප් කරලා බලලිවල මගෙන් අහන්න එපා වීඩියෝ එක අතන මෙච්චර තිබුණා නේද මෙතන කොහොමද තිබුණේ මෙතන අගේ කීයද එහෙම අහන්න එපා වීඩියෝ එක බලන්න වීඩියෝ එක බලලා ඉගෙන ගන්න වීඩියෝ එකේ අඩුපාඩු නැතුව මම දානවනේ හරිද මේ කලින් වීඩියෝ දෙක තේරුන්නේ නැති මේ කලින් වීඩියෝ දෙකේ මගේ ඇරිච්ච තැන් ටික තමයි මේකේ මේ අරන් ආවේ හරිද ඒකත් තමයි මේ අගයන් ටිකත් වෙනස් කරලා තියෙනවා ඔයාලට අර කලින් ස්ට්‍රැටජි එක ගැලපෙන්නේ නැත්නම් මේ ස්ට්‍රැටජි එක ෆලෝ කරලා බලන්න හරිද ගැලපුණත් මේකත් ෆලෝ කරලා බලන්නකෝ හරිද 1 minute chart එකෙන් තමයි ට්‍රේඩ් දාන්න ඕනේ හරිද මෙන්න මේ යට ලයින් එකයි උඩ ලයින් එකයි දැන් ඔයාලට පේනවා මම ඇඳගෙන තියෙනවා හරිද ඒ ඉරිදෙන් ඇඳගෙන තියෙනවා තුම්පලකින් වගේ මේ ක්‍රොස් වෙනවා නම් ප්‍රශ්නයක් නැහැ කියන්නේ තුම්කොලක ටච් වෙලා එනවා නම් ගැටලුවක් නැහැ ඊට පස්සේ 5 minute chart එකට අරගත්තට පස්සේ ඔයාලට පේනවා දැන් 5 minute chart එකට ගත්තට පස්සේ ඔයාලට පේනවා මේ ලයින් දෙක ඇතුලේ තමයි මාකට් එක උඩ පාත ගිහිල්ලා තියෙන්නේ හරිද මේ ලයින් දෙක ක්‍රොස් කරන් ගිහිල්ලා නැහැ ඒ ක්‍රොස් කරන් ගියොත් ඔයාලා දැන් ආපස්සට chart එක පොඩි කරලා ඉවරලා ආයි සපෝට් ලයින් එකක් අඳ ගන්න. හරිද? ඒ විදිහට තමයි වැඩේ දුවන්නේ. හරි? මේ ඔයාලට මේ සරලව තේරෙන විදිහට කියලා දෙන්නේ. හරිද? ඒක නිසා ඔය විදිහට ඔයාලා කරලා බලන්න. හරිද? ට්‍රේඩින් view එකේ ඇනලයිස් කරන්න. හරිද? මම සිග්නල් දෙන ලාවට ඔයාලා සිග්නල් වල ට්‍රේඩ් කරන්න. හැබැයි ඩෙමෝ ට්‍රේඩ් කරන්න. කවුරුවත් රියල් දාන්න එපා. මම රියල් දාන්න ඕන දවස් ආවම කියන්නම්. හරිද? මමත් තාම මේක ට්‍රේනින් මට්ටමේ තියෙන්නේ. හරිද? සිග්නල් දෙන වැඩේ ට්‍රේනින් මට්ටමේ තියෙන්නේ. මට 100%ක් කරන් කරලා කියන්න බෑ මෙහෙමයි කියලා. ඒක නිසා වරදින්න පුළුවන්. නමුත් අද දීපු සිග්නල් තුනම වින් කරා නේද? ගෲප් එකේ ඉන්න අය කමෙන්ට් එකක් දාන අද දීපු සිග්නල් තුනම වින් කරානේ. ඒක නිසා ඉතින් මේ කරන්න පුළුවන් උපරිම දේවල් කරනවා ඔක්කොම ෆ්‍රී දෙන්නේ. හරිද? ඒක නිසා මාත් එකතු වෙලා ඉන්න දිගටම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට පේනවා දැන් අර buy channel එකක් වැදුනා 1 minute chart එකේ තියෙන්නේ විනාඩි එකමාරක buy එකක් දානවා. හරිද? විනාඩි එකමාරක buy එකක් දානවා. ඔයාලා දකින්න ඇති trade එක ගත්ත විදිය. හරිද? මෙතන මේ buy channel එක වැදිලා ඊළඟ channel එකට තමයි අපි trade එක දාන්නේ. විනාඩි එකමාරක දාන්න ඕනේ. 1 minute chart එක උනාට අතන විනාඩි එකමාරකට දාන්න ඕනේ. මොකද විනාඩියකට දාවනම් මේ trade එක loss වෙනවා. මම ඔයාලට ඒකත් පෙන්වන්න ඕන නිසා තමයි මෙතන trade මේ වීඩියෝ එකට දෑවේ. විනාඩියට දාවනම් loss වෙනවා. හරිද? ඒකයි විනාඩි එකමාරක් දෙකක් දාන්න. එකමාර දාන්නකො. මේකෙන් trade කරන අය එකමාර දාන්න. මගේ signal වලට trade කරනකොට විනාඩි දෙක තමයි ගොඩක් දුරට මම දෙන්නේ. මේ ඒ විදිහට දාන්න. දාලා ඔයාලා trade කරලා බලන්න. අනිත් එක මේක මහ ලොකු දෙයක් නෑ. ඔයාලා ඌමනාවෙන් උනන්දුවෙන් වැඩේ කරොත් මේකෙන් ගොඩ යන්න පුළුවන්. හරිද? ඒක නිසා මන් දීපු ස්ට්‍රැටජි ටික හරියට ෆලෝ කරලා වැඩේ කරන් යන්න. තේරුන්නේ නැත්නම් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ගෲප් එක තියෙනවා. ගෲප් එකට ඇඩ්ලා ගෲප් එකෙන් මැසේජ් එකක් දාලා අහන්න දන්නේ දෙයක් තියෙනවා නම් ඉතින් ওই කාරණා ටික තමයි අද වීඩියෝ එකට අරන් එන්න ඕනේ උනේ මට ඔයාලට. ඉතින් මේ බලන්න දැක්කනේ 1 minute දෑවනම් ඔයාලා මෙතනින් ට්‍රේඩ් එක loss වෙලා. හරිද? දැන් විනාඩි එකමාර දාපු නිසා තමයි අපේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් උනේ. ඔයාලට ඒක තේරෙන්නේ නැති මං හිතනවා. ඒක නිසා ටයිමින් තියලා ට්‍රේඩ් එක දාන්න. ඉතින් ඔය කාරණා ටික හරියට තේරුම් කරගෙන අවබෝධ කරගත්තොත් ඔයාලට ගොඩ දාගන්න පුළුවන් මේ වැඩේ. හරිද? මෙතන ඔයාලට පේන්නේ නැති දැන් ට්‍රේඩ් එක loss වෙන 1 minute දාවනම් ඉතින් ඒ වගේ කරන්න එපා.
ඔයාලා වෙලාව තියලා ට්‍රේඩ් දාන්න, හරියට ඇනලයිස් කරන්න, මේවා ඉගෙන ගන්න. මේ ගෲප් එකට ජොයින් වෙන්න අනිවාර්යෙන් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් හැමෝටම ජය වේවා කියනවා. වැඩේ සාර්ථක කරගන්න පුළුවන් වෙන්න කියලා කියනවා. අපේ ගෲප් එකට ජොයින් වෙන්න නැත්නම් ජොයින් වෙන්න. එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා. මම SLVIP. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.